ඇහැල මල් කියන්නේ කැලෑවේ පිපෙන මල් ජාතියක් වුණාට දැන් නම් අපි ගෙවල් ළඟ වැටවල් වල පාරවල් අද්දරත් මේවා වවනවා. ඇහැල මල් කියන්නේ කැලෑ මල් ජාතියක්නේ. කැලෑ මල් වලට මොනවද කියන්නේ? මල් වලට කියන්නේ ෆ්ලවර්ස් කියලා දන්නවා. කැලෑ මල් වලට කියන්නේ wild flowers. Wild flowers. මේ ඇහැල මල් වලටත් කියන නමක් තියෙනවා. විවිධ නම් තියෙනවා. හැබැයි බහුතරයක් භාවිතා කරන නම තමා golden shower. Golden shower. මොකද රත්තරන් පාට වෑස්සෙන වැක්කිරෙන මල් ජාතියක් නිසා, පහළට කඩා හැලිලා තියෙන මල් ජාතියක් නිසා තමා ගෝල්ඩන් ෂවර් කියලා කියන්නේ ඇහැල මල් වලට.